TV Denetha YouTube Nalikawa YouTube TV Denetha Denma subscribe karanna Theruwan satanai pinnathuni ada me video e visheshayema pinnathunta pahadili karanna hadanne api me deviyanda pol gahanawa kiyala karanawak karanawa tawat kinenta hingiyak hinsawak balaporuthwen ehema naththam ahawalamata haaniyak kara ඉඳපංගෝකට හොඳ දෙකක් කරන්න කියලා මෙන්න මේ විදිහට මොකක් හරි දූෂ්‍ය හිතකින් තමයි පොල් ගහන්නේ. එතකොට මේකට වචනිකුත් කියන්නේ දෙවියොන්ට පොල් ගහනවා කියලා තමයි. එතකොට මේ දෙවියොන්ට පොල් ගහන එකේ අර්ථය මොකද්ද? ඒක කිසිම හරවද්දයක් වටිනාකමක් ඇති දෙයක්ද කියලා බලනකොට එහෙම නැත්නම් තවත් සමහර යම් යම් දේවල් සාර්ථක වෙන්න කියලාත් පොල් ගහන අවස්ථා තියෙනවා. මේ එහෙම නැත්නම් ඉඳපංගෝ මං ඕකට පොලයක් ගහලා හරි ඕකව විනාශ කරලා දානවා. ඔය සම්බන්ධේ කඩන්දු කරන්න මම පොලයක් ගහනවා. මෙන්න මේ විදිහට කියනවා නිරන්තරයෙන්ම මේ සමාජයේ අහන්නට ලැබෙනවා. ඒතකොට බෞද්ධ පිරිසක් හැටියට එහෙම නැත්නම් වෙනත් ආගමික පිරිසක් හැටියට උනත් මේ පොල් ගහන එකේ සැබෑ අරුතක් තියෙනවද මොකක්ද මේ කියලා බලනකොට එහෙම මේ ලෝක සත්‍යය වෙසෙන්නේ ඇහැ වෙන කොහු වෙන දෑ වලින් ගහන වෙලයි. ඒ කියන්නේ මේ ඉවත් කළ යුතු નિસරු දේවල් වලින් තමයි මේ ලෝක සත්‍යය ඉන්නේ. එතකොට ඒ ඇහැ වෙන කොහ වෙන කොටස් ඉවත් කරන්න ඕනේ. අන්නේ අදහස මුදුන් කරගෙන තමයි පොල් ගෙඩියක මේ බාහිර ආවරණය වූ මුඩු වලින් යුක්ත. එහෙම නැත්නම් කොහ වලින් යුක්ත පොල් එල්ල ඉවත් කරන්න ඕනේ. එතකොට මේ අපේ චිත්ත සන්තානය නැමැති පොල් ගෙඩිය මතු පිට ලෝභ දේශ මෝහ නැමැති තද කළු කටුව බිඳ හරින්නත් ඕනේ. එහෙම පොල් කටුව මතු පිට කොටස් තුනකින් යුත් තද කළු කටුවක් තියෙනවා. අන්න ඒක ලෝභ දේශ මෝහ අකුසල් මුල් තුන කියලා උපමා කරගන්න පුළුවන්. එහෙනම් අප තුල ලෝභ දේශ සහ මෝහ බිඳ හැරෙන විට අලෝභ දේශ මෝහ නම් වූ සුදු පැහැ පොල් මදේ හම්බ වෙනවා. අප තුල අලෝභයේ ආදේශයේ අමෝහය නිසා කරුණාව මෛත්‍රිය ගලා යනවා. සුදු පැහැ පොල් මදේ නැමැති අලෝභදේ සමෝහය සමග කරුණා මෛත්‍රිය නැමැති පොල් වතුර පොල් ගෙඩිය තුල පවතිනවා. මෙන්න මේ විදිහට පොල් ගෙඩිය උපමා කළේ දහම් අර්ථය මතු කර දක්වන්න ඕන හිඳයි. ඇහැ වෙන කොහ වෙන කොටස ඉවත් කරලා ලෝභදේශ මෝහ කියන කළු තද කටුව බිඳ හැරලා අලෝභදේ සමෝහ නම් වූ සුපිරිසිදු ධර්ම මතු කර ගන්නත් ඕනේ. කරුණා මෛත්‍රියේ සිසිල විහිදුවන්න ඕනේ. මෙන්න මේ විදිහට උපමාවක් වශයෙන් අරගෙන මටත් ලෝකයාටත් ඇහැ වෙන කොහ වෙන කොටස මෙලෙසින් ඉවත් කරනවා මෙන් ගැලවී යාවා කියලා පොල් ගෙඩිය ලෙලි අරින්න ඕනේ. ලෝභ දේශ මෝහ නම් වූ කළු දහම් කටුව පුපුරා බිඳ හරින්නට ඕනේ කියලා අදිෂ්ඨාන කරලා අලෝබදේ සමූහ නැමැති පුණ්‍යතාවයේ වැඩේවා කරුණා මෛත්‍රී සිසිල මටත් ලෝකයාටත් පැතිරේවා කියලයි අපි අදිෂ්ඨාන කරලා මේ පොල් ගෙඩිය බිඳින්න ඕනේ. ඒ කියන්නේ මේ උයන්න ගන්න පොල් ගෙඩිය නෙමෙයි. ඔය දෙවියොන්ට පොල් ගහනවා කියන කාරණා මුල් කරගෙන මේක මේ කියන්නේ. එතකොට මෙන්න මේ ක්‍රමය තමයි දෙවියන්ට පොල් ගහන හරිම වැඩපිළිවෙල. එතකොට මේ පොල් ගෙඩිය අරගෙන හිස වටේ තුන් වතාවක් කරකවලා තමයි මේ පොල් ගෙඩිය බිඳින්නේ. මොකද මේ මිනිසාගේ හිස තුල ලෝභ දේශ මෝහ සිතිවිලි වශයෙන් තැම්පත් වෙලා තියෙනව දක්වන්න තමයි එහෙම තුන් වතාවක් කරකවන්නේ. මේ පූජාව දෙවියන්ට පූජාවක් වේවා කියලා කියපු වෙලාවට දෙවියෝ ඔවුන්ට ආශිර්වාද කරනවා. මොකද දේවත්වයට පත්වන්න යම් ගති ලක්ෂණයක් අප තුල තියෙනවා නම් අන්න ඇති කළා නම් එදා පටන් ඔහු අපේ කෙනෙක්ය කියලා දෙවියොත් හිතනවා. මොකද මේ ශාසනයේ කෙරෙහි ප්‍රසාදයෙන් ඉන්න පිරිසක් කියලයි ඒ අය හිතන්නේ. එහෙනම් මේ වසර දහස් ගණනක් තිස්සේ මිනිස්සු දෙවියන්ට පොල් ගැහැවේ ඔය සංකේතය යොදාගෙන තමයි. හැබැයි අද වර්තමානයේ වෙනකොට මේ මෑතක පටන් පොල් ගහන්නේයි කියලා බැලුවොත් එහෙම සතුරගේ හිස හත් කඩකට පැලිලා ලේ බඩ යන්න අන්න ඒ විදිහට මොකක් හරි කියලා ශාප කරලා තමයි පොලයක් ගහන්නේ. අන්න ඒක හින්දා අද ප්‍රතිඵල අත්දකින්නට නැත්තේ. සතුරාටත් අලෝභ දේශයේ අමෝහයේ සිතුවිලි ඇති වෙලා ඔහු තුලත් කරුණා මෛත්‍රී සිසිල මතුවේවා යන අදහසින් පොල් ගහන්න ඕනේ. අන්න එහෙම ගැහුවා නම් හරිම විදිහට නියම ප්‍රතිඵල ලැබෙනවා. මෙන්න මේ කාරණා නිසා පින්නතුන්ට මම
ඉල්ලා සිටිනවා දේශපාල නඩමුණක් සඳහා එහෙම නැත්නම් දෙවියන්ට පොල් ගහනවා නම් හතුරෙකුට වේවා එහෙම නැත්නම් වෙනත් මොකක් හරි තමන්ගේ හිතවැසියෙක් බේරා ගන්න අරමුණෙන් තව කෙනෙක්ට මොකක් හරි කරන්න අන්න ඒ විදිහට මොකක්ම හරි හේතුවක් ඉඳා දූෂ්‍ය සිතකින් පොල් ගහනවා නම් මෙන්න මේ කලින් සඳහන් කරා වගේ ඒක කරන්න ඕනේ බව අවධාරණය කරනවා. එහෙම නැත්නම් ප්‍රතිඵල රහිත බවත් දැනගන්න ඕනේ. මෙන්න මේ විදිහට පොල් ගහනවා නම් සියලුම කටයුතු සාර්ථක වෙනවා. එහෙම නැතුව කොච්චර පොල් ගහවුවත් එහෙම කාටවත් කියන්නේ හිංගි හිංසා කරන්න පුළුවන් විදිහට එහෙම සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේක මේ බොදුණු පිරිස් උපමා කරමින් ඒ කාලයේ පටන් නාව ක්‍රමයක්. එහෙම නැතුව මේ තවත් කෙනෙක්ට හානියක් කරන්න පොල් ගෙඩියකින් බෑ. මොකද දේවතා පිරිස උපකාර කරන්නේ තවත් කෙනෙක්ට හිංගි හිංසා කරන්න නෙමෙයි යහපතක් කරන්නම. සීලුම දෙනාට සම්මා සම්බුදු සරණයි. ඉදිවෙමින් පවතින මෙහෙණි ආරාමය සඳහා දැනට ධර්මශාලාවේ ඉදිකිරීම කටයුතු කරගෙන යන බැවින් ඒ සඳහා ප්‍රසාදයෙන් දායක වීමට කැමති සදහැවත් පින්වතුන්ට ආරාධනා කර සිටින්නෙමු. ශ්‍රමයෙන් හෝ මූල්‍යමය වශයෙන් ආධාර උපකාර කරමින් පුණ්‍ය ගංගාවක් නගා ගැනීමට ඔබ සැමට අවස්ථාව උදා කරගන්නා ලෙස කාරුණිකව දැනුම් දෙමු. විමසීම් ධම්මදස්සනා මෙහෙණින් වහන්සේ 0.74 0.85 165